ඔයාලා හැම දිනාටම happiness YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ oats වලින් රසම රස සුප් එකක් හදාගන්න විදිය. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. සුප් එක හදාගන්න මම අරන් තියෙන roll oats, පොඩියට කපාගත් broccoli, carrot, ලුණු කොළ, පොඩියට කපාගත්ත කුකුල් මස්, රතු ලුණු, සුදු ලුණු, කොත්තමල්ලි ඇට, සූදුරු ඇට. ඔයාලට කැමති එළවලුවක් මේක සඳහා ගන්න පුළුවන්. මම වාචනයක් ලිපේ තියලා ඒක රත් වෙනකොට දැන් ගී එකතු කරගත්තා. ඔයාලට ගී නැත්තම් මේකට පොල් තෙල් එකතු කරගන්න පුළුවන්. ගී එක රත් වෙනකොට මම මේකට එකතු කරගන්නවා දැන් රතු ලුණු, සුදු ලුණු, කොත්තමල්ලි ඇට, සූදුරු ඇට. ඊට පස්සේ මම මේකට කපාගත්ත කුකුල් මස් එකතු කරලා තෙලෙන් පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න. කුකුල් මස් ටික දැන් ටෙම්පරාදු වෙලා ඉවරයි. මම දැන් මේක තැම්බෙන්න වතුර එකතු කරනවා. එකතු කරලා කුකුල් මස් ටික හොඳින් තම්බා ගන්න. දැන් කුකුල් මස් ටික තැම්බිලා තියෙන්නේ. මම මේකට දැන් එකතු කරනවා කැරට්. කැරට් එකතු කරලා විනාඩි 2-3ක් තැම්බෙන්න තියන්න. දැන් කැරට් ටිකත් මම විනාඩි 2-3ක් උයාගත්තා. මම දැන් මේකට oats එකතු කරනවා. oats එකතු කරලා oats ටික තැම්බෙනකන් උයා ගන්න. roll oats නේ ගත්තේ. විනාඩි 10ක් විතර යනවා තැම්බෙන්න. දැන් oats ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් broccoli එකතු කරගන්නවා. broccoli එකතු කරලා ගොඩක් වෙලා උයාගන්නේ නැහැ. විනාඩි 3-4ක් උයාගත්තම හොඳටම ඇති. මොකද broccoli ගොඩක් වෙලා තම්බන්නේ නැහැ. විනාඩි 3-4කට පස්සේ මම ලිප ඕෆ් කරලා මේකට කපාගත්ත ලුණු කොළ එකතු කරගන්නවා. දැන් ඔයාලට රස අනුව ලුණු කුඩු, ගම්බිරිස් කුඩු එකතු කරගන්න පුළුවන්. අවුරුද්දට අඩු බබාලට මේ දේවල් එකතු කරගන්න එපා. දැන් සුප් එක තැම්බිලා තියෙන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත සුප් එක. ඉතින් ඔයාලත් බබාලට හදලා දීලා බලන්න. රස වගේම ගොඩක් ගුණයි මේ සුප් එක. ආයි වීඩියෝ එකකින් හම් වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න අමතක කරන්න එපා.